ආධ්‍යාත්මික පරිවර්තනය අත් වශයෙන්ම කිව්වොත් නිතරම සිදුවන කාර්යයක්. ඒ කියන්නේ ඔබ නිතරම වෙනස් වීම හෝ පරිවර්තනය වීම සිදු වෙනවා ඔබ ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරද්දී. ඒ කියන්නේ නතර වෙන්නේ නැහැ. අද ටිකක් හොඳට භාවනා කරලා ඔබට Tamanට උසස් ලෙස දැනෙනවා කියලා ඔබට ඒක එතනින් ඉවර වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක ඊටමත් පුළුල් ස්වභාවයක් ආධ්‍යාත්මික తত্ত্বය කියන්නේ. පරිවර්තනය වී වර්ධනය වන්න නම් ඔබ අත්හැරලා දාන්න ඕනේ එකම විදියට ඉන්න උත්සාහ කරන අරගලය. මොකද ඔබ එකම විදියට ඉන්න හැදුවොත් සෑමදාම ජීවිතයේ අරගලයක් වෙනවා. ඔබ අනික එකම විදියට ඉන්න හදන්නේත් අරගලයක් කරමින්. එම නිසා ඔබ වෙනස් වන්න ඕනේ, පරිවර්තනය වන්න ඕනේ. සහ ඔබ අත්වශයෙන්ම කිව්වොත් ඔබ තුල ඇතිවන එම වෙනස ඔබ අගය කළ යුතුයි. එය ඔබ අත්විඳිය යුතුයි. එම වෙනස ඔබ සතුටින් අත්විඳීමට පුරුදු විය යුතුයි. තමන්ගේ ජීවිතයේ සිදුවන වෙනස නිතරම අගය කර එම වෙනස අත්දැක අත්විඳිය යුතුයි. ජීවිතයේ සෑම මොහොතකම. අත්වශයෙන්ම කිව්වොත් වෙනසක් ඇතිවන්න අවශ්‍යම අංශය තමයි අපගේ පෞද්ගලික ප්‍රශ්න විසඳන විදිය. අපි සාමාන්‍යයෙන් අපගේ ඇතුළාන්තේ ප්‍රශ්න විසඳන්න යන්නේ අපව ආරක්ෂා කරලා. අපිව බේරලා තමයි අපගේ ඇතුළාන්තයේ ප්‍රශ්න විසඳන්න යන්නේ. නමුත් සැබෑ පරිවර්තනය සිදුවන්නේ සහ වෙනස සිදුවන්නේ ඔබ තමන්ගේ ප්‍රශ්න ලෙස දකින දේවල් තමන්ගේ වර්ධනයට ඉවහල් වන කාරණා ලෙස පිළිගන්නා තරමට පමණයි. එනම් තමන් තුල ඇති සහ තමන් අත්දකින ප්‍රශ්න තමන්ගේ වර්ධනයට ඉවහල් වන හෝ වර්ධනයට ප්‍රයෝජනවත් වන හේතුන් ලෙස ඔබ පිළිගැනීම තමයි ඔබගේ සැබෑ පරිවර්තනය. මෙම කාරණාව තේරුම් ගැනීමට අපි උදාහරණයක් ගැන සලකලා බලමු. හිතන්න ඔබගේ අතේ කට්ටක් කැනිලා තියෙනවා ඔබගේ ස්නායු නාලිකාවක් ස්පර්ශ වෙන විදියට. ඒ කියන්නේ ටිකක් ගැඹුරටම කට්ට ඇනිලා තිබෙන්නේ. එම නිසා මෙම කටුව පොඩ්ඩක් ස්පර්ශ වෙද්දී ටිකක් වේදනාව දැනෙනවා වැඩි. වේදනාව කොතරම්ද කිව්වොත් මෙම කටුව ඊටමත් ප්‍රශ්නයක් වෙලා තිබෙන්නේ. ලොකු ප්‍රශ්නයක් වෙලා තිබෙන්නේ. මොකද ස්පර්ශ වෙන ගානේ වේදනාව දැනෙනවා. නිදා ගන්නත් බෑ. අත කොට්ටේ වැදුනත් ඒ ස්පර්ශ වෙලා එතකොට වේදනාව දැනෙනවා. හදිසියෙන් නිින්ද ගිහින් එකපාරටම ටිකක් අත හෙලවලා අනිත් පැත්තට හැරුණාම ඒත් ස්පර්ශ වෙලා වේදනාව ඇති වෙනවා. Tamanට සමීප කෙනෙකු ගාවටවත් යන්න බෑ. මොකද එම මිනිසුනුත් එය අල්ලයි නොදැනුවත්මනේ. එතකොට නැවතත් වේදනාව හට ගන්නවා. ඔබට මුකුත් අල්ලන්නත් බෑ. එතකොට කටුව ස්පර්ශ වෙලා වේදනාව හට ගන්නවා. එවිට ඔබ මුළු දවසෙම ඔබගේ දෛනික ජීවිතයේ ඔබ වේදනාවක් සහිතව තමයි ජීවත් වන්නේ. ඔබට කඩේට යන්න බෑ. එළවලු හරි මොන හරි ගෙදරට අවශ්‍ය බඩු ගන්න. මොකද එය යම් කිසි දෙයක ස්පර්ශ වුණොත් වේදනාවක් ඇති වෙනවා. ඔබට ක්‍රීඩාවක්වත් කරන්න බෑ. මොකද එම ක්‍රීඩාවට අවශ්‍ය විදියට තමන්ගේ අත මෙහෙයවද්දී නැවතත් වේදනාව හට ගන්නවා. මෙම කුඩා කට ඔබට නිතරම වද දෙන කට්ටක් වෙලා තිබෙන්නේ. අපි කියන්නේ රෑනයක් වෙලා ඉන්නේ කියලා. මෙම කට මුළු දවසෙම ඔබට කරදරයක් වෙන විදියට පත් වෙලා තිබෙන්නේ. එම නිසා මෙම ප්‍රශ්නේ විසඳන්න නම් ඔබට තිබෙන්නේ කාරණා දෙකක් පමණයි කරන්න. ඔබට පුළුවන් පළවෙනි දේ තමයි කරන්න පුළුවන්. දැන් මෙම කට නොයෙකුත් දේවල් වෙත ස්පර්ශවද්දී වේදනාව ඇති වෙන හින්දා ඔබට පුළුවන් ඕනනම් වග බලා ගන්න මෙම කටුව ඇනී තිබෙන ස්ථානයේ කිසිම දෙයක් ස්පර්ශ වෙන්නේ නැති විදියට වග බලා ගන්න. අනෙක් දේ තමයි ඔබට කරන්න පුළුවන්. දැන් සෑම දෙයක්ම මේ වෙත ස්පර්ශවද්දී ඔබට ඊටමත් වේදනාව සහ එය කරදරයක් වෙන හින්දා ඔබට පුළුවන් ඕනනම් එය ඉවත් කර දමන්න. එම කටුව විශ්වාස කරන්න මෙම කාරණා දෙකෙන් ඔබ තෝරා ගන්න ඔප්ෂන් එක අනුව තමයි ඔබගේ ජීවිතේ ඉතුරු කාලෙම තීරණය වන්නේ. ඒ කියන්නේ ඔබගේ ඔය තෝරගන්න ක්‍රම දෙක අනුව තමයි ඔබගේ ජීවිතේ මුළු ජීවිතෙම ඉදිරි කාලයම තීරණය වන්නේ.
ඒ කියන්නේ මෙය තමයි ඔබගේ ජීවිතේ ගැඹුරුම, හරවත්ම, වැදගත්ම තීරණය ඔබගේ ඉතුරු අනාගත කාලය පදනම් වන. එය මත තමයි ඔබගේ මුළු ජීවිතයම පදනම් වෙන්නේ. අපි දැන් බලමු මෙම පළවන ක්‍රමය ඔබ හදිසියේ තෝරගත්තොත් කොහොමද ඔබගේ ජීවිතයට බලපාන්නේ කියලා. දැන් ඔබ හිතුවොත් සෑම වෙලාවකම සෑම මොහොතකම ඔබගේ කටුව අන් දේවල් මත ස්පර්ශ වන්නේ නැතුව තබාගෙන සිටින්න ඕනේ කියලා. එම ප්‍රදේශය කටුව ඇනී ඇති ප්‍රදේශය අන් දේවල් මත ස්පර්ශ නොවෙන්න වග බලා ගන්න ඕනේ කියලා. එහෙනම් එය ඔබගේ ජීවිත කාලයටම ගන්න ඕන වගකීමක්. ඒ කියන්නේ දැන් ඔබ හදිස්සියේ ගෙදර එහෙම ඇවිදිනවා නම් ඔබට සිද්ධ වෙනවා ගෙදර නොයෙකුත් දොරවල් එහෙම ගලවලා දාන්න. බිත්තික් ගලවලා දාන්න වෙයි. මොකද ඔබගේ අත වැදුනහම ඔබට වේදනාවක් ගෙන දෙන හින්දා. ගෙදර සමහර විට බඩුත් අයින් කරලා හිස් කාමරයක තමයි ඔබට ඉන්න සිදුවන්නේ. තවද ඔබ නිදාගන්න යද්දී මෙම කටුව එහෙම ඇනෙන නිසා ඔබට හොයන්න වෙනවා ඒකටත් මොකක් හරි ක්‍රමයක්. සමහරක් විට ඔබට පුළුවන් නිකන් කූඩුවක් වගේ එකක් හදන්න ඔබගේ අත වටේටම. ටිකක් කාලය යොදවලා හොඳට එය නිර්මාණය කරලා යම්කිසි විදිහේ කූඩුවක්, පුංචි කුරුළු කූඩුවක් වගේ එකක් ඔබගේ අත වටේ හැදුවොත් එය සමහරක් විට හොඳ ක්‍රමයක් කියලා ඔබට දැනුණොත් ඔබ හිතයි මම ප්‍රශ්න විසඳුවා කියලා. ඔබට හිතේ මේ ප්‍රශ්නේ දැන් අතියාන්තම් විසඳුණා කියලා ඔබ හිතයි. ඔබ හිතයි අම්මෝ ඇතියාන්තම් මට දැන් නම් නිදාගන්න පුළුවන් කියලා. ඔබ ටිකක් කල්පනා කරලා හිතයි නිදාගෙන ඉන්න ගමන් මගේ ප්‍රශ්නේම තියෙන අනිත් මිනිස්සුන්ටත් සාක්කිට මෙම කූඩුව හඳුන්වලා දීලා සාක්කිට මට පොඩි බිස්නස් එකකුත් පටන් ගන්න පුළුවන් වෙයි. මොකද තව මිනිස්සු ඉන්නවානේ අතේ කටු වෙන ගන්න. එම මිනිස්සුන්ටත් මේ පොඩ්ඩක් හඳුන්වා දුන්නොත් මට හොඳ ආදායම් මාර්ගයක් ලැබෙන බිස්නස් එකක් පටන් ගන්න පුළුවන් වෙයි කියලා ඔබ හිතනවා. දැන් ඔබ සිහින මාලිගාවක් හදලා තිබෙන්නේ මෙම කටුව වට කරලා. කටුව භාවිතා කරලා ඔබ මුළු ජීවිතයම නිර්මාණය කරනවා ගොඩාක් බලාපොරොත්තු සහිතව. ඔබට ලොකු ආඩම්බරයක් දැනෙනවා ඒ පිළිබඳව. සාක්කිට ලොකු සැනසීමකුත් දැනේ. ඔබ ගෙදර දොරවල් ඔක්කොම අයින් කරා, බිත්ති ඉවත් කරා, ඉන්පසු නිදාගන්න යද්දී පොඩි කූඩුවක් බැඳගත්තා. කට්ට වටේටම කටු ඇනලා තියෙන තැන අතේ වටේටම කූඩුවක් බැඳගත්තා. දැන් බලාගෙන යද්දී තවත් ප්‍රශ්නයක්. එහා ගෙදරට අලුතෙන් ආපු පුද්ගලයාත් එක්ක ඔබ ආදර සම්බන්ධයක් පටන් ගන්නවා. දැන් මේක ලොකු ප්‍රශ්නයක් කියලා තිබෙන්නේ. මොකද ඔබගේ ප්‍රශ්නේ හැටියට ඔබට අඩු ගානේ හාදුවක්වත් දෙන්න බෑ. අතවත් අල්ලන්න බෑ. එම පුද්ගලයාටවත් බෑ ඔබට හාදුවක් දෙන්න. මොකද වැරදිලවත් අත ඇල්ලුවොත් ඔබට වේදනාවක් ඇති වෙනවා. මෙම ප්‍රශ්නෙට මුහුණ දෙන ඔබට මතක් වෙනවා තවත් උපාය මාර්ගයක්. ඔබ නිර්මාණය කරනවා තවත් කූඩුවක් කිසිම කෙනෙකුට ඔබ ළඟට එන්න බැරි වෙන්න. ඉන්පසු ඔබ හිතනවා මං ගාවට ආවට කමක් නැහැ. කට්ට ස්පර්ශ කරන්නේ නැහනේ. මට මෙම කූඩුවේ අස්සේ ඉඳගෙන එහෙම යන්නත් පුළුවන් කියලා ඔබ ෆුල් ප්ලෑන් එකක් ගන්නවා. එලෙස ඔබ මෙම එහෙම යන්න පුළුවන් තමන්ව ආරක්ෂා කරන කූඩුවක් හදාගෙන කිසිවෙකුටවත් හාදුවක්වත් අතෙන්වත් අල්ලන්න නැතුව ඉඳගෙන ඔබ හිතනවා අතියාන්තම් මේ ප්‍රශ්නේ විසඳුණා කියලා. හැබැයි ටිකක් වෙලා ඇද්දි දැනෙනවා ලොකු බරක්. මොකද මෙම ශරීරය වටේටම ගහලා තිබෙන කූඩුව පොඩ්ඩක් බර වැඩි වගේ. ඉන්පසු ඔබට තවත් අදහසක් එනවා මෙයට තව ටිකක් රෝදහයි කරමු. එතකොට බර වැඩි උහුලගෙන ඉන්න ඕනේ නැහැ. ඉන්පසු මෙය යම්කිසි තැනක වදිද්දී වදින ස්ථානයට කිට්ටු වෙද්දිම මොකක් හරි ශබ්දයක් ඇහෙන්න සෙන්ස් එකක් හයි කරමු. ඔය අපේ වාහන හැප්පෙන්නේ නැති වෙන්න නතර වෙන්නේ. හෝ යම්කිසි ශබ්දයක් නගන්නේ සෙන්ස් එකෙන්. ඒ වගේ ඔබ රෝද හයි කරලා සෙන්සර්ස් හයි කරලා ඉන්පසු වටේට ග්‍රිප් එකකුත් ගහනවා රබර් වලින්. දැන් ඔබ හිතනවා අර දොරවල් නැති, බිත්ති නැති එම ගෙදර අස්සේ ඉඳගෙන ත්‍යාන්තම් මේ ප්‍රශ්නෙත් විසඳුණා. පොඩ්ඩක් හැබැයි ඔලුස්සලා බලද්දි පේනවා ඉස්සරහ දොර. මෙම කූඩුව ඉස්සරහ දොරෙන් ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ කියලා හිතනවා. ඉන්පසු ඉස්සරහ දොර ගලවලා ලොකු දොරක් ගහනවා. පළු දෙකේ දොරක් හදනවා ඉස්සරහම කූඩුවට එහාට මෙහාට යන්න පුළුවන් වෙන්න.
දැන් ඔබට පුළුවන් වැඩට යන්න පුළුවන්, නොයෙකුත් මිනිසුන් හම්බෙන්න යන්න පුළුවන්, නිදා ගන්න පුළුවන්. ඉන්පසු ඔබ සෑම කෙනෙක්ටම කියනවා මම මගේ ප්‍රශ්නය විසඳුවා කියලා. මම නිදහස් කියලා කියනවා. මට කැමති දැනක මට යන්න පුළුවන් දැන්. මට කැමති ඕන දෙයක් කරන්න පුළුවන් දැන්. මෙම කටුව නිසා මගේ ජීවිතය පුදුමාකාර ලෙස වෙනස් වුණේ කියලා ඔබ සෑම කෙනෙක්ටම කියනවා. මෙම කටුව හින්දා එය මට කොතරම් වද දුන්නද? දැන් එම කටුවෙන් මට කිසිම වදයක් නැහැ කියලා ඔබ සිතනවා. නමුත් ඇත්තම කතාව නම් එම පුංචි කටුව ඔබගේ මුළු ජීවිතයම පාලනය කරනවා. එය තමයි තමන්ගේ ජීවිතයම හසුරුවන්නේ. එය බලපානවා ඔබ ගන්න සෑම තීරණයකටම. ඒ කියන්නේ එය බලපානවා ඔබට තීරණය කරන්න කොහෙද යන්නේ, කවුද හම්බෙන්නේ, මොනවද කරන්නේ කියන සෑම දෙයක්ම තීරණවන්නේ එම කටුවේ බලපෑමෙන්. ඔබ ආශ්‍රය කරන්නේ කවුද කියලා තීරණය කරන්නේ එයයි. එය තමයි තීරණය කරන්නේ ඔබ කොහෙද ජීවත් වෙන්නේ කියලාත්. ඔබ මොන වගේ වැඩද කරන්න ඕනේ කියලා තීරණය කරන්නේ එයයි. එය තමයි තීරණය කරන්නේ ඔබ මොන වගේ ඇඳකද රාත්‍රියේ නිදාගන්නෙත් කියලා. එලෙස ඔබ කුමක් කරත්, මොන වගේ තීරණ ගත්තත්, මොන වගේ සතුටක් පෙන්වා අනෙත් මිනිසුන්ට කිව්වත් එම පුංචි කට ඔබගේ මුළු ජීවිතයම පාලනය කරනවා. දැන් මෙතන කුමක්ද සිදු වෙලා තිබෙන්නේ? ඔබගේ ප්‍රශ්නය ආරක්ෂා කරගන්න ගත්ත ක්‍රියාමාර්ගම එම ප්‍රශ්නේ කොටසක්ම වෙලා. ඒ කියන්නේ ඔබ කිසිදු දෙයක් විසඳලා නැහැ. ඔබගේ ප්‍රශ්නේ තාම එහෙමමයි. ඔබ මූල ප්‍රශ්නය හෝ ප්‍රශ්නයට මූලික හේතුව විසඳීම වෙනුවට එම ප්‍රශ්නය ආරක්ෂා කිරීමට කටයුතු කරා විතරයි. අන්තිමට එම කුඩා ප්‍රශ්නය ඔබගේ මුළු ජීවිතයම හසුරවනවා. කොතරම් හසුරවනවාද කිව්වොත් ඔබ මානසිකව හැඩගැසෙනවා මෙම ප්‍රශ්නය තුල ජීවත් වෙන්න. ඔබ යන තැන දකින්නේ මෙම ප්‍රශ්නෙන් බේරී සිටින ක්‍රමය එම ස්ථානවල මිසක් එම ස්ථානවල ඇති සුන්දරත්වය නෙවෙයි. එවිට ඔබ සෑම දෙයක්ම වෙනස් කරන්න උත්සාහ කරනවා. මිනිසුන්වද, නොයෙකුත් ස්ථාන සහ අවස්ථාවන්. ඔබට ඇත්තටම දැනෙනවා හේතුව මොකද ඔබ හිතනවා එසේ කරොත් තමයි මෙම වේදනාවෙන් මිදෙන්න පුළුවන් කියලා. නමුත් එය විසඳුමක් නෙවෙයි. ඔබගේ මුළු ජීවිත කාලෙම කරේ එම ප්‍රශ්නය මගහැරීමයි. එය ආරක්ෂා කිරීම තමයි ඔබ මුළු ජීවිත කාලෙම කරේ. ඔබගේ මුළු විශ්වයම කැරකෙන්නේ එම පුංචි කටුව වටේ. ඔබගේ මුළු විශ්වයම තිබෙන්නේ එම පුංචි කට්ට විතරයි. ඔබට පේන්නේ ඔබගේ මුළු ලෝකෙම ජීවිතෙම එම කට්ට පමණයි. මෙම කටුව සහ කූඩුව යන කතන්දරේ ආදේශ කරමු තමන්ගේ ජීවිතේ තනිකම උදාහරණයටගෙන. අපි හිතමු ඔබට තිබෙනවා ලොකු තනිකමක් දැනෙන ස්වභාවයක් ඔබගේ ඇතුළාන්තේ. කොතරම් තනිකමද කිව්වොත් රැට නිින්දවත් යන්නේ නැහැ. ඉන්පසු දවල් කාලේ එය ඔබ තාමත් සංවේදී කරනවා. අපි කියන්නේ සෙන්සිටිව් කියලා. හදවතත් නිතරම නිකන් තද ගතියක් දැනෙනවා. මෙම තනිකම නිසා ඔබට රැකියාවත් හරියට කරන්න හිතෙන්නේ නැහැ. කිසිම දෙයක් හරියට කරන්න හිතෙන්නේ නැහැ. කිසිම පුද්ගලිකව එක්කවත් හොඳට ආශ්‍රය කරන්න බෑ. මොකද Tamanට දැනෙනවා ඊටමත් ලොකු තනිකමක්. ඔබට පේනවනේ මෙම තනිකම කියන එක හරියට අර කට්ට වගේ. එම කටුව සමානයි තනිකම කියන හැඟීම. එය තමයි බලපාන්නේ ඔබගේ ජීවිතයේ දුක සහ වේදනාව ඇතුළු මුළු ජීවිතයේ සෑම කාරණයකටම. නමුත් බහුතර මනුෂ්‍යයන් තුළ කටු එකක් දෙකක් නෙවෙයි තිබෙන්නේ. එනම් හේතු කාරණා කිහිපයකට නෙවෙයි සංවේදී වන්නේ. බහුතර මනුෂ්‍යයන් තුළ තිබෙනවා තනිකමට එක කටුවක්, ප්‍රතික්ෂේප වීමට තව කටුවක්, අපගේ පෙනුම පිළිබඳව තව කටුවක්.
ඒ කියන්නේ අප බහුතර මනුෂ්‍යයන් ඇවිදින්නේ බහුතර ප්‍රමාණයක් කටු ගහගෙන අපගේ හදවත වටේම. හදවතේ සංවේදීම තැන්වල තමයි කටු ගහගෙන ඉන්නේ. ඕනෑම වෙලාවක යම් කිසි දෙයකට ස්පර්ශ වෙලා වේදනාව ඇති කරගෙන දෙන්න පුළුවන්. එලෙස ඔබට හදවතේ කටු පිළිබඳවත් තමන්ගේ අතේ ඇනිච්ච කටුව පිළිබඳවත් ගත හැකිවන්නේ ක්‍රමවේදයන් දෙකක් පමණයි. එනම් කලින් කියූ ක්‍රමවේදයන්ගෙන් එකක් ඔබ තෝරගන්න ඕනේ. පැහැදිලිවම ඔබට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනි එම කටුව ඉවත් කරා නම් ඔබට කොතරම් සැනසීමක්ද සතුටක්ද සහ නිදහසක්ද ගෙන දෙන්න කියලානේ. මොකද කිසිම හේතුවක් නැහැ එම කටුව ස්පර්ශ වෙන తත්වය වළක්වන එක. මොකද එය ඔබට ඉවත් කරන්න පුළුවන් නම් මොකද ඉවත් කරන්න පුළුවන් නම් ඔබ එම කට්ට නිතරම ආරක්ෂා කරන්න හදන්නේ. එකපාරටම ඉවත් කරලා දානවානේ. එම නිසා එම කටුව ඉවත් කරපසු ඔබ ඇත්තටම නිදහස් එම ප්‍රශ්නයෙන්. එම කතන්දරයම තමයි බලපාන්නේ ඔබගේ ඇතුළාන්තයේ අනෙක් කටු පිළිබඳවත්. එම කටුත් ඉවත් කරන්න පුළුවන්. නමුත් ඔබ තෝරගත්තොත් එම කටු තියාගන්න සහ එම කටු වලින් කිසිදු බාධාවක් ඇති නොවෙන්න තමන්ගේ ජීවිතයේ අනෙකුත් දේවල් වෙනස් කරන්න ඔබ තෝරගත්තොත් ඔබ නොයෙකුත් විදිහේ උපක්‍රම සහ තමන්ව සීමා කරන කොටු වෙච්ච ස්වභාවයන් නිර්මාණය කරනවා එම කටු ස්පර්ශ නොවි තබාගෙන සිටීමට. ඒ කියන්නේ ඔබට තනිකම දැනෙද්දී ඔබ ආදරය කරන යුවල් ඉන්න, ඒ කියන්නේ කපල්ස් ඉන්න තැන් වලට ඔබ යන්නේ නැතුව ඉන්නවා. ඔබ වෙඩින්ස් වලට යන්නේ, ඔබ කිසිදු සාදයකට යන්නේ නැතුව ඉන්නවා. මොකද ඔබට හරි තනිකමක් දැනෙනවා. ඔබ නිතරම ප්‍රතික්ෂේප වෙන බවෙන් පලා යාමට උත්සාහ කරනවා නම් ඔබ මිනිසුන් වෙත ලං නොවීමට වග බලා ගන්නවා. සෑම කෙනෙක්ම ඈත් කර ඔබ තබා ගන්නවා, දුරස් කරනවා. ඔබ මේ කරනවා නම් එය කරන්නේ අර එකම හේතුව නිසායි. ඒ කියන්නේ අර ගෙදර දොරවල් ගලවුවේ, බිත්ති ගලවලා දැම්මේ. එන්නේ හේතුව වගේම තමයි මේ කාරණාත්. එනම් ඔබගේ මෙම හැසිරීම එම පෙර කියූ ආදේශ කිරීමට සමානයි. ඒ කියන්නේ ඔබ කටුව ස්පර්ශ වෙද්දී නොයෙකුත් ක්‍රියාමාර්ග ගත්තේ එම ස්පර්ශයෙන් වැළකෙන්න. ඒ වගේම ඔබගේ සංවේදී හැඟීම් වලට බාහිර ලෝකයෙන් ස්පර්ශ වීම වැළැක්වීමට ඔබ ඒ වගේන් පලා යන්න උත්සාහ කරනවා. හෝ වෙනස් කරන්න උත්සාහ කරනවා. වෙනත් විදිහෙන් කිව්වොත් ඔබ තමන්ගේ ජීවිතය වෙනස් කරනවා මෙම කටුවට ගැලපෙන විදියට. මෙම කටුවේ පැවැත්මට, මෙම ස්පර්ශයෙන් වේදනාව විඳීම වළක්වාලීමට ඔබ තමන්ගේ ජීවිතය හැඩගස්වනවා, මානසිකව සහ කායිකව. දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ එළියේ තිබෙන කට්ටක් පිළිබඳවනේ. ඒ කියන්නේ අතේ ඇනිච්ච කට්ටක් පිළිබඳව. දැන් කතා කරන්නේ ඇතුළාන්තේ ඇනිච්ච කට්ටක් පිළිබඳව. ඒ කියන්නේ ඔබට තනිකම දැනුණ විට හෝ හැඟුණ විට ඔබ කල්පනා කරනවා කුමක්ද කරන්න ඕනි මෙම තනිකමෙන් පලා යාමට හෝ මෙම තනිකමට මුහුණ දීමට. කුමක්ද ඔබට කරන්න පුළුවන් හෝ කියන්න පුළුවන් තනිකම දැනෙන්නේ නැති වෙන්න? කුමක්ද කරන්න පුළුවන්? එම ප්‍රශ්නය තමන්ගෙන් අහද්දී ඔබට වැටහෙන්න ඕනේ එම ප්‍රශ්නය මගින් පෙන්වන්නේ තමන් මුහුණ දෙන එම අපහසුතාවය හෙවත් වේදනාව කුමක්ද කියා හඳුන ගැනීම නෙවෙයි, එම වේදනාව තබාගෙන එය අනුව හැඩගැසීමයි. එවිට ඔබ නිතරම කරන්නේ තනිකම හැංගෙන්නේ නැති වෙන්න තමන්ව ආරක්ෂා කරගන්න උත්සාහ කිරීමයි. එම තනිකම සම්පූර්ණයෙන්ම ඇතුළාන්තෙන් ඉවත් කරන කාර්යයක නෙවෙයි ඔබ යෙදී සිටින්නේ. ඔබ නොයෙකුත් පුද්ගලයන්, අවස්ථාවන් සහ ස්ථාන මගහරිනවා මෙම තනිකමට ස්පර්ශවන. නැතහොත් ඔබ නොයෙකුත් පුද්ගලයන්, ස්ථාන හෝ දේවල් භාවිතා කරනවා, යොදා ගන්නවා යම් කිසි ආයුධයක් ලෙස මෙම තනිකම ආරක්ෂා කරන්න. එලෙස සිටියාම ඔබත් නතර වෙන්නේ අර අතේ
කට්ටක් ඇනගත්ත පුද්ගලයා වගේමයි. එම තනිකම තනිකර ඔබගේ ජීවිතය පාලනය කරනවා. ඉන්පසු ඔබ කසාද බඳිනවා ඔබගේ තනිකම නොදැනෙන්න හේතු වන පුද්ගලයෙක්ව. එම පුද්ගලයාගෙන් ඔබට උදව් ලැබෙනවා ඔබගේ තනිකම නැති කරන්න. ඔබ හිතනවා ඒක ස්වභාවිකයි සහ සාමාන්‍ය දෙයක් කියලා. නමුත් එයත් අත් වශයෙන්ම කිව්වොත් අර අතේ කටුව ඇනගත්ත පුද්ගලයා වගේම තමයි. ඒ කියන්නේ කටුව ඉවත් කරන්නේ නැතුව නොයෙකුත් දේවල් මගහැර නොයෙකුත් දේවල් තමන් වටේ ඇති කරගන්නවා එම වේදනාවෙන් වැළකී සිටීමට. ඒ කියන්නේ ඔබ මූල හේතුව තනිකමට හේතු වන මූලික කාරණය ඉවත් කරන්නේ නැහැ. ඔබ කරන්නේ තමන්ව ආරක්ෂා කරනවා තනිකම දැනීමෙන් වැළකීමට. යම්කිසි පුද්ගලයෙකු මිය ගියොත් හෝ යම්කිසි පුද්ගලයෙකු දාලා ගියොත් ඔබ මගහැරියොත් නැවතත් අර තනිකම මතුවෙනවා. එවිට ප්‍රශ්නය වන්නේ බාහිර පරිසරයේ කිසිදු දෙයක් තමන්ගේ ඇතුළාන්තේ ප්‍රශ්නය විසඳීමට හේතුවක් නොවන බව. දැන් මෙම කටුව ඉවත් කරේ නැත්නම් ඔබ වගකීම ගන්න ඕනි කටුව පිළිබඳවත්. එම කටුව නිසා ඇතිවන වේදනාව වළක්වා ගැනීමට ඔබ බාහිරින් අලවගත්ත නොයෙකුත් දේවල් පිළිබඳවත් ඔබ වගකීම ගන්න ඕනේ. දැන් යම්කිසි පුද්ගලයෙකු තමන්ගේ තනිකම නැති කිරීමට තමන්ට හේතුවක් වෙද්දී ඔබ ඉන්පසු බය වෙනවා මෙම පුද්ගලයා තමන්ට අහිමි වෙයිද කියලා. ඉන්පසු එම පුද්ගලයා තමන්ගේ අනෙකුත් කටු ස්පර්ශ කරයි කියලා ඔබ ටිකක් කලබල වෙනවා. ඉන්පසු අර අතේ කට්ට ඇනගත්ත පුද්ගලයා වගේම ඒ මනුස්සයා වටේට කූඩුවක් ගහගත්තා වගේම ඔබත් තමන්ට සමීප පුද්ගලයන් මගහරින්න උත්සාහ කරනවා. එම ප්‍රශ්නය තමන් තුළ තබාගෙන සිටීමට වැය කරන සෑම විනාඩියකම සිදුවන්නේ එම ප්‍රශ්නය දෙගුණ තෙගුණ වෙන්න හේතු කාරණා තමන්ම රැස් කිරීමයි. එය ප්‍රශ්නවලින් වර්ධනය වෙනවා. තනිකට්ට කටු රාශියක් වෙලා. දැන් අර තනිකටුව ඇනුන වෙලේ ගලවලා දැම්මනම් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔබ කරේ එම කටුව ඇනිච්ච වේදනාවෙන් වැළකී සිටීමට නොයෙකුත් දේවල් කිරීමයිනේ. එලෙස මෙම තනිකම කියන කටුව ඔබ ඉවත් කරේ නැත්නම් ඔබට වෙන කරන්න දෙයක් නැහැ. ඒකත් ඇනගෙනම බාහිර ලෝකයට ගිහින් ඔබට සිදු වෙනවා එය ස්පර්ශ නොවන විදියට කතා කරන්න, හැසිරෙන්න, අඳින විදිය ගැන ඕනාට වැඩි හිතන්න. ඔබ ඕනාට වැඩි හිතනවා අනිත් මිනිස්සු තමන්ට කතා කරන විදිය හෝ අනිත් මිනිස්සුන්ට තමන් කතා කරන විදිය. මොකද එය හේතු වෙනවා තමන්ගේ මෙම තනිකමට. එය හේතු වෙනවා තමන්ට ආදරය අවශ්‍යතාවය පිළිබඳව තීරණය කරන්න. මොකද ඔබ හිතනවා මම මෙහෙම කතා කරොත් මගේ තනිකම තවදුරටත් තියෙයි. මම මෙහෙම කතා කරොත් මම මෙහෙම හැසිරුණොත් මාව ප්‍රතික්ෂේප වෙයි. මම මෙහෙම ඇඳගෙන ගියොත් මට ලැබෙන්න ඕන ආදරය නොලැබෙයි. දැන් කවුරු හරි කෙනෙක් ඔබට ආකර්ෂණය වුණාම ඔබ තමන්ටම හිතාගන්නේ අනේ ඔයාව සතුටු කරන්න මං කුමක්ද කරන්න ඕනි කියලා. මට ඔයාව සතුටු කරන්න ඕනෑම දෙයක් කරන්න පුළුවන්. මට තවදුරටත් මෙම තනිකම නම් දැනෙන්න ඕනේ නැහැ. මට සැරින් සැරේ මෙම තනිකම දැනිලා ඇති වෙලා තිබෙන්නේ. ඒ කියන්නේ මෙම සම්බන්ධය නැති වෙයි කියා බයට තමන් කලබල වෙනවා. නිතරම හිතනවා අය ගැන. එය තමන්ට අපහසුතාවය සහ අසහනය ගෙනල්ලා දෙනවා. ඇත්ත වශයෙන්ම කිව්වොත් තමන්ට රැට නිින්දවත් යන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම කිව්වොත් මෙම තමන්ට දැනෙන අපහසුතාවය එම තනිකම යන හැඟීම නෙවෙයි. ඒක තමයි ඔය ඉවරයක් නැති සිතුවිලි රටාව. මම හරි දෙයද කිව්වේ? මම මොන හරි කිව්වද? මගේ අතේ මොකක් හරි වැරද්දක් කියුණාද? ඇත්තටම එයා මට කැමතිද නැත්නම් මේ මම හිතාගත්ත දෙයක්ද? අර මූලිකම ප්‍රශ්නය තව තවත් ගැඹුරට යනවා. මෙම පුංචි ප්‍රශ්න ඒක උඩට තවදුරටත් වැටීමෙන් දැන් ප්‍රශ්න තට්ටු පිටින් තමන් රැස් කරගන්නවා. ඒ කියන්නේ කටු එකින් එක උඩට ගහගෙන යනවා. තමන්ගේ හැඟීම් කැඳ හැලියක් කරගන්නවා. ඉන්පසු බෞද්ධ මනුෂ්‍යයන් ඔවුන් පවත්වාගෙන යන සම්බන්ධතා ඇඳුනුම්කම් ඇයි හොඳයිකම් නැති කරගන්නවා මෙම
කටු හංගන්න යෑමේ කටු වළක්වන්න ගියාම මෙලෙස බහුතරයක් මනුෂ්‍යයන් තමන්ගේ ඇතුළාන්තයේ කටු වලට ඉඩ දෙනවා තමන්ගේ හැසිරීම පාලනය කරන්න. ඔවුන් තමන්ගේ ජීවිතය සීමා කරගන්නවා අර අතේ කට ඇනගත්ත පුද්ගලයා වගේම. ඒ කියන්නේ මෙම ඇතුළාන්තයේ කටුව ඇනගත්තත් එකයි අතේ කට ඇනගත්තත් එකයි ඔබ කරන්නේ තමන්ගේ ජීවිතය සීමා කිරීමයි. කෙසේතත් අන්තිමේදී තමන්ගේ ඇතුළාන්තේ යම් කිසි දෙයක් තමන්ට වද දෙනවා නම් ඔබ තීරණයක් ගත යුතුයි. ඔබට පුළුවන් එළියට ගිහින් බාහිර ලෝකය වෙත ගිහින් එම වේදනාව නොදැනෙන්න යම් කිසි දෙයක් සොයා ගැනීම හෝ එම වේදනාවට ස්පර්ශ වෙන්නේ නැති විදියට යම් කිසි දෙයක් ක්‍රියා කිරීමට යෙදවීම නැත්නම් ඔබට පුළුවන් එම කටුව සම්පූර්ණයෙන්ම ඉවත් කර දමන්න. ඉන්පසු තමන්ගේ ජීවිතය එම කටුව වටේ කැරකෙන්නේ නැති විදියට තමන්ගේ නිදහස පවත්වාගෙන යන්න පුළුවන්. එම නිසා කිසිසේත්ම ඔබගේ මෙම කටුව ඉවත් කිරීමේ හැකියාව පිළිබඳව සැක හිතන්න එපා. ඔබට තිබෙනවා එම හැකියාව. ඔබට පුළුවන් අනිවාර්යයෙන්ම මෙම ඇතුළාන්තයේ ඇති කටු ඉවත් කර දමන්න. එය අනිවාර්යයෙන්ම ඉවත් විය යුතුයි සහ ඔබට එය ඉවත් කළ හැකි. ඔබට තමන්ගේ ඇතුළාන්තයට පිහිවිස තමන්ගේ ඇතුළාන්තයේම පැවැත්ම වෙත අවධානය යොමු කර තීරණය කරන්න තමන්ට මෙම වද දෙන තමන්ව දුර්වල කරන මෙම ස්වභාවය තමන්ට අනවශ්‍ය බව තවදුරටත් එය තමන් තුළ නොතියා ගන්න බව ඔබ තීරණය කළ යුතුයි සහ ඔබ කටයුතු කළ යුතුයි. මොකද ඔබ ඒ නිදහස් විය යුතුයිනේ. ඔබ නොයෙකුත් මිනිසුන්ට කතා කරන්නේ ඔවුන් තමන්ට නව අත්දැකීම් ගෙන දෙන නිසා. ඒ කියන්නේ සෑම මිනිසෙක්ම එකිනෙකාට වෙනස්. ඔවුන්ව මුණ ගැසීම යම්කිසි අත්දැකීමක් පමණයි. ඔවුන් මුණ ගැහුණා කියා එය තමාගේ පැවැත්මට බාධාවක් කරගන්න එපා. ඒ කියන්නේ ඔබ තනිකම නිසා නෙවෙයිනේ ඔවුන්ව මුණ ගැහෙන්නේ. ඔබ නොයෙකුත් මිනිසයන් සමග සම්බන්ධකම් හෝ ඇයි හොඳයිකම් පවත්වාගෙන යන්නේ ඔබ හදවතින්ම ඔවුන්ට කැමති නිසා මානුෂික වශයෙන්. නැත්තම් ඔබට කිසිදු අවශ්‍යතාවයක් නැහැ ඔවුන් ඔබට කැමති කරවන්නනේ. එහෙම කරොත් ඔබ වේදනාවෙන් සිටින්නේ. එහෙම කරනවා නම් ඔබ ආදරය කරන්නේ ඔබ ඇත්තටම ආදරය ඔබ තුල තිබෙන නිසා. එම් ආදරය කියන ක්‍රියාකාරීත්වය ඔබ තුල සත්‍ය වශයෙන්ම හටගන්න නිසා තමයි ඔබ ආදරය කරන්නේ. නැත්නම් මේ ඔබගේ අතුලාන්තයේ කිසිදු ප්‍රශ්නයක් නිසා නෙවෙයිනේ. ඔබ සත්‍ය වශයෙන්ම ආදරය කරන්නේ ආදරය ඔබ තුලින් නිකුත් වන නිසා. නැත්නම් ඔබගේ මේ අඩුපාඩුකමක් විසඳගන්න හංගන්න ආදරය කරන්නේ නැහැ. ඉතින් කොහොමද ඔබ මේන් තමන්ව නිදහස් කරන්නේ? එහි ගැඹුරුම අර්ථයක් දෙන පිළිතුර නම් ඔබ තමන්ව නිදහස් කර ගැනීමට නම් තමන්ව සොයාගත යුතුයි. තමන්වම සොයාගෙන හඳුනාගත යුතුයි. හොඳින් මතක තබා ගන්න ඔබ නෙවෙයි ඔය දුක සහ වේදනාව කියන්නේ. ඔබ අත්දකින්න දුක සහ වේදනාව තමන් නෙවෙයි. ඒ වගේම එම කටුව හෝ දුක හෝ තනිකම හෝ ප්‍රතික්ෂේප වීමට ඇති බිය හෝ අනෙකුත් එවැනි පහත් ස්වභාවයේ හැඟීම් නිසා තමන් ඇති කරගන්න ආතතිය හෝ මානසික අවපීඩනයත් තමන් නෙවෙයි. එය හොඳින් මතක තබා ගන්න. එම සෑම දෙයකටම කිසිදු සම්බන්ධයක් නැහැ ඔබගේ සැබෑ ස්වභාවයට. ඒ කියන්නේ ඔබගේ අතුලාන්තයේ පැවැත්මට එම කිසිදු දෙයක් එක්ක කිසිදු සම්බන්ධයක් නැහැ අත් වශයෙන්ම කිව්වොත්. මොකද ඔබ තමයි එම දේවල් සිදු වෙනවා කියා හඳුනා ගන්න පුද්ගලයා. හඳුනා ගන්න ස්වභාවය. එම දේවල් සිදු වෙනවා, ඇති වෙනවා, නැති වෙනවා කියලා නිරීක්ෂණය කරගෙන සිටින්න. නිරීක්ෂණය කරන්න ඔබගේ අවබෝධය වෙනස් වුණාම සහ එය වෙන් වුණාම දැනුවත්භාවයෙන් එම දේවල් දිහා බලා නිරීක්ෂණය කර එයින් නිදහස් විය හැකියි. එම නිසා තමන්ගේ ඇතුළාන්තයේ ඇනගත්ත කටු වලින් නිදහස් වෙන්න නම් එම කටුත් සමග
සෙල්ලම් කරන්නේ නැතුව ඉන්න ඕනේ. මොකද ඒවා ඔබ අතපත ගන්න තරමට ස්පර්ශ වෙන්න දෙන තරමට ඔබට වේදනාව හට ගන්නවා. මොකද ඔබ එම කටු ස්පර්ශ වීම වැළැක්වීමට ක්‍රියා කිරීමෙන් ඔබ එම කටු ඉවත් වීමට ඉඩ සලසන්නේ නැති වෙනවා. ඔබට අවශ්‍ය නම් එම බාධක හෝ කටු එළියට ඒමට අවසර දී ඒවා ඉවත් වෙන්න ඉඩ සලසන්න පුළුවන්. මෙම ඇනගෙන තිබෙන කටු යනු අතීතයේ සිදු වූ අවස්ථාවන් නිසා හෝ අත්දැකීම් නිසා සිරවී තිබෙන ශක්තිය නිසා ඒවා නිදහස් විය හැකි. ගැටලුව තිබෙන්නේ ඔබ සෑම වෙලාවකම බලන්නේ එම ශක්තිය නිදහස් වීමට බාධක කරන අවස්ථාවන් මතු කිරීමයි. නැත්නම් ඔබ නැවතත් ඒවා තල්ලු කරන යටටම සිරවී සිටින්නට නිදහස් වෙන්න ඉඩ දෙන්නේ නැතුව හෝ එම දේවල් ආරක්ෂා කරන්න හදනවා නිදහස් වෙන්න දෙන්නේ නැතුව. උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔබ ගෙදර රූපවාහිනියේ සතුටින් ටෙලි නාට්‍යයක් බල ඉන්නවා. ඉන්පසු ටෙලි නාට්‍යයේ හිටපු එම චරිත දෙක ආදරය කරන්න පටන් ගත්තට පස්සේ එකිනෙකාට ආදරය කරන අවස්ථාවක් ආවිත ඔබ තවදුරටත් ටෙලි නාට්‍ය රස විඳින්නේ නැහැ. ඔබට තනිකම දැනෙනවා. ඔබ වටේ කිසිම කෙනෙකු නැහැ ඔබ වෙත අවධානය දෙන්න. දැන් විනාඩි කිහිපයකට පෙර ඔබ සතුටින් ටෙලි නාට්‍ය බල හිටියා. නමුත් අර පුද්ගලයන් දෙදෙනා ආදරය කරන අවස්ථාව විගසම Tamanට ලොකු තනිකමක් දැනෙනවා. ඉන්පසු Tamanට අමතක වෙනවා Taman රස විඳද්ද කියලාත් ටෙලි නාට්‍ය. මෙම සරල උදාහරණය මගින් පෙන්වන්නේ Tamanගේ කටුව සෑමදාමත් හදවතේ ඇනී ඇති බවයි. එය ඇනී ඇති වේදනාව ඇතිවන්නේ නැහැ යම් කිසි දෙයක් ස්පර්ශ වන තෙක්. ඒ කියන්නේ එය ස්පර්ශ වන අවස්ථාවක් ආපු වෙලාවට තමයි Tamanට වේදනාව ඇතිවන්නේ. ඔබට එම හැඟීම දැනෙනවා හදවත කඩාගෙන වැටෙනවා වගේ. ලොකු අපහසුතාවයක් Tamanට දැනෙනවා. Taman යම් කිසි දුර්වලතාවයකට පත් වෙනවා වගේ දැනෙනවා. ඔබ නොයෙකුත් අවස්ථාවන් ගැන සිහි කරනවා Taman දුරස් වෙලා ඉන්න අනිත් මිනිසුන්ගෙන් ඈත් වී සිටින අනිත් මිනිසුන්ගෙන් ප්‍රතික්ෂේප වූ අවස්ථාවන් ගැන ඔබ සිහි කරන්න පටන් ගන්නවා. පරණ අත්දැකීම් නිසා සිරවී තිබුණු ශක්තිය මගින් නොයෙකුත් සිතුවිලි ඇති කරනවා. දැන් මොකද වෙලා තිබෙන්නේ? එම ටෙලි නාට්‍ය රස විඳීම වෙනුවට තමන්ගේම හැඟීම් සහ සිතුවිලි වලින් ඇතිවෙච්ච චක්‍රයක පැටලී සිටිනවා. කුමක්ද මෙම තත්වයට ඔබට කරන්න පුළුවන්? කුමක්ද විසඳුම? ඒ කියන්නේ එම තත්වය ඇති වුනහම යම් කිසි දෙයක් කන්න කියලා පුටුවෙන් නැගිටින්නේ නැතුව, කොහේ හරි යන්න කියලා ක්‍රියා කරන්නේ නැතුව, කාව හරි මුණ ගැහෙන්න ඕනි කියලා තීරණය කරන්න යන්නේ නැතුව කුමක්ද මෙම ස්වභාවයෙන් මිදෙන්න කරන්න ඕනි? ඔබට කරන්න පුළුවන් සරලම පහසුම දේ තමයි ඔබ දැනුවත් වන්න එය පිළිබඳව දැනීම පිළිබඳව දැනුවත් වන්න. තමන් දැනුවත් වුණා කියලා එම දැනීම තමන්ට ඇති වුණා කියලා හඳුනගන්න. දැනුවත් වන්න. ඔබට දැනුවත් වන්න පුළුවන් තමන්ගේ විඥාණය හෝ අවබෝධය කලින් රූපවාහිනිය බල හිටිය ටෙලි නාට්‍යයක් දැන් එය බල සිටිනවා තමන්ගේ සිතුවිලි සහ හැඟීම් වලින් පැටලිච්ච චක්‍රයක් දිහා. එම දේ දකින පුද්ගලයා තමයි, එම දේ නිරීක්ෂණය කරගෙන සිටින නිරීක්ෂකයා තමයි ඔබ. තමන්ගේ සැබෑ ස්වභාවය. ඔබ බලන් ඉන්න දේ තමයි කාරකය. එනම් ඔබ බලන් ඉන්නේ කාරකයක් දිහා, යම් කිසි දෙයක් දිහා. නැති බැරි හිඟ තනිකම දැනීම යනු යම් කිසි දෙයක්, යම් කිසි කාරකයක්. ඒ ඔබට දැනෙන දෙයක් නේ. නමුත් කාටද එය දැනෙන්නේ? ඔබගේ නිදහසට තිබෙන දොරටුව නම් දැනුවත් වන්න එම දැනීම කවුද ලබන්නේ කියා. එම දේ සිදුවන බව නිරීක්ෂණය කරන්න කවුද කියා දැන ගැනීම තමයි එම කාරකයෙන් නිදහස් වෙන්න තියෙන දොරටුව. එය ඊතරම් සරල දෙයක්. එය ඉතාමත් සරලයි. නොයෙකුත් කූඩු වලට වඩා තමන්ව වටේ කරගෙන රෝද හයි කරගත්ත කූඩු සහ සෙන්සර්ස්
හයි කරගෙන ඉන්නවට වඩා එය ඇත්තටම ඉතාමත් සරල නමුත් සංකීර්ණ වශයෙන් බලපෑමක් කරන ක්‍රියාවක්. ඔබට කරන්න තියෙන්නේ එකම දෙයයි ඔබ හඳුනගන්න කවුද මෙම තනිකම ලබන පුද්ගලයා කියලා. තනිකම අත්දකින පුද්ගලයා කියලා. කාටද මෙම තනිකම දැනෙන්නේ කියලා. එය පිළිබඳව දැනුවත් වන්නා හෝ නිරීක්ෂණය කරගෙන සිටිනා දැනටමත් නිදහස් එයින්. ඇත්ත වශයෙන්ම කිව්වොත් මෙම සිරවෙච්ච ශක්තියින් වලින් ඔබට නිදහස් වෙන්න ඕන නම් එය Taman තුළින් ගමන් කිරීමට ඉඩ දිය යුතුයි. එම ශක්තියින් සිර කරගෙන සිටිනවට වඩා ඒවා තද කරගෙන ඉන්න නැතුව ඒවා ගලාගෙන ගිහින් ඉවත් විය යුතුයි. ඔබගේ කුඩා කාලයේ සිටම මෙසේ ශක්තිය Tamanගේ ඇතුළාන්තේ සිර කරගෙන සිටියා. එම නිසා දැන්වත් නැගිට අවබෝධ කරගන්න තමන් එම ශක්තිය තුල සිරවී සිටින බව. තමන්ගේ සංවේදී තවත් ස්වභාවයක් එයත් සමග සිටින බව අවබෝධ කරගන්න. සරලව බලන්න තමන්ගේ එම සංවේදී ස්වභාවය මෙම බාධකවලට ප්‍රතික්‍රියා කරන විදිය. එම සංවේදී සිරවී සිටින පුද්ගලයාට ඊර්ෂ්‍යාව, නැති බැරි, තනිකම, බිය, සැකය, තරහව ඇතිවන විදිය දිහා බලාගෙන සිටින්න. එම හැඟීම් ඇත්තටම කිව්වොත් ස්වභාවිකයි මනුෂ්‍යයන් තුල තිබීම. නමුත් ඔබ අවධානය යොමු කරොත් ඔබට තේරෙයි එම හැඟීම් Taman නොවන බවත්, එම හැඟීම් නිකන් අත්දැකීමක් විතරම බවත් ඔබට වැටහෙයි. ඔබ තමයි ඇතුළාන්තේ පැවැත්ම මේ සෑම දෙයක්ම සිදුවනවා කියා හඳුනගන්න. හෝ සෑම දෙයක්ම සිදුවන බව දැනුවත් වන්න. තමන්ගේ මධ්‍යස්ථ භාවය හෙවත් හදවත පිළිබඳව ඔබ අවබෝධය කරගන්න තරමට ඔබට පුළුවන් ඉතාමත් දුෂ්කර හෝ අපහසුතා ඇතිවන අවස්ථාවල වුණත් තමන්ට ආතතියක් හෝ දුකක් ඇති නොවන විදියට කටයුතු කරන්න. හෝ තමන්ගේ පැවැත්ම තබාගෙන සිටින්න. ඒ කියන්නේ ඔබ අගය කරනවා සහ පිළිගන්නවා ජීවිතයේ ඇතිවන නොයෙකුත් දුෂ්කරතා සහ අපහසුතා. උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔබ දන්නවා නොයෙකුත් ඉතාමත් ලස්සන කවි ලියවිලා තිබෙන්නේ ගොඩක් ආතතියකට මුහුණ දුන්න පුද්ගලයන් විසින්. නැතහොත් ලොකු සිත් කැළඹීමකට මුහුණ දුන්න පුද්ගලයන් විසින් ඉතාමත් රසවත් කවි කතන්දර සහ සින්දු ලියවිලා තිබෙනවා නේ. නිර්මාණශීලී චිත්‍ර නිර්මාණය වන්නේ තව කෙනෙකුගේ ඇතුළාන්තේ පැවැත්මෙන්. එම නිසා සරලව ඔබට මෙම මානුෂික හැඟීම් අත්දකින්න පුළුවන්. ඒවා තුල සිරවි අතරමං වෙන්නේ නැතුව ඔබට සරලව දැනුවත් වන්න පුළුවන්. ඔබ දැනුවත් වූ බව එම අත්දැකීම තමන් ලබන විදිය පිළිබඳ ඔබට බලාගෙන සිටිනවා වගේ සිටින්නට පුළුවන්. ඔබ කොහොමද හුස්ම ගන්නෙ? ඔබගේ ශරීරය කොහොමද පවතින්නේ එම මොහොතේ? තමන්ගේ හදවත ගැහෙන්නේ කොහොමද? එලෙස නොයෙකුත් ක්‍රියාකාරකම් සිදුවනවා මෙම තනිකම තමන් තුළින් ගමන් කරද්දී. එම නිසා නිරීක්ෂකයෙක් වෙන්න, තමන් පිළිබඳව ගවේෂණය කරන්නෙක් වෙන්න. මෙය මගින් එම තනිකම තමන් තුළින් සදහටම නැති වෙලා යයි. එම තනිකමේ ගිලී අතරමං වෙන්නේ නැතුව එය ගලාගෙන යන්න දෙන්න. ඒ ගලා ගිය පසු තවත් අවස්ථාවක් එයි. එයත් අත්දකින්න. එයත් සරලව අවස්ථාවක් ලෙසම අත්දකින්න. එයටත් එසේම ගලාගෙන යන්න දෙන්න. මෙසේ ජීවිතයේ නොයෙකුත් අවස්ථාවන් ගැටලු සහගත දුෂ්කරතා ඔබට පැමිණේ. ඒ සෑම එකකටම සරලව ගලාගෙන යන්න දෙන්න. ඒවා තුල ගිලී අතරමං වෙන්නේ නැතුව. එවිට කුමක්ද සිදුවන්නේ? ඔබ නිදහස අත්දකින්නෝනේ. එවිට ඔබ තුල ඇති පිවිතුරු ශක්තිය ඔබ වෙනුවෙන් ක්‍රියා කරනවා, ගලාගෙන යනවා. එවිට ලෝකයේ ඇති ශක්තිය ඔබ වෙනුවෙන් සිදුවනවා. එම නිසා ඔබ තමන් පිළිබඳව අවධානය යොමු කර තමන්ව අත්දකින තරමට, ඒ පිළිබඳව දැනුවත් වන තරමට ඔබ ජීවිතයේ කිසිදාකවත්
අත්දැකලා නැති ශක්තියක් අත්දකිනවා. මේ සිදුවන්නේ තමන්ගේ ඇතුළාන්තයෙන්ම සිදුවන දැනුවත්භාවය නිසායි. නැත්නම් තමන්ගේ මනස තුල හටගන්නා සිතුවිලි සහ හැඟීම් වල අතරමං වීමක් නොවේ. ඒ කියන්නේ මෙය ඔබ තමන්ගේ සිතුවිලි සහ හැඟීම් අත්දකිනවා වගේ දෙයක් නෙවෙයි. මේ තමන්ගේ දැනුවත් භාවයෙන්ම සිදුවන දැනීමක් මෙම ශක්තිය අත්දැකීම. මෙසේ තමන්ගේ මානසික කතන්දරයක පැටලී ඉන්නේ නැතිව තමන්ගේ ඇතුළාන්තයෙන්ම දැනුවත් භාවයේ පහසුවෙන් සිටිද්දී එම ඇතුළාන්තයෙන්ම පහළ සිට උඩටම තමන්ගේ ශක්තිය ගලාගෙන යනවා. ඒ ගලාගෙන ඉන්නේ තමන්ගේ ඇතුළාන්තයේ ගැඹුරුම පැවැත්ම තුළින්. මේ තමයි ඔබ අත්දකින්නේ තමන් වෙත අවධානය යොමු කරගෙන තමන් තුලින් ජීවිතය අත්දකිද්දී. ඒ කියන්නේ තමන්ගේ මානසික කතන්දර තුලින් ජීවිතය අත්දැකීම වෙනුවට තමන්ගේ ගැඹුරුම ඇතුළාන්තයේ ස්වභාවයෙන් ජීවිතය අත්දකිද්දී මෙවැනි ස්වභාවයක් තමයි ඔබ අත්විඳින්නේ. ඒ කියන්නේ තනිකමෙන් ඔබ පලා යන්න ඕනේ නැහැ. ඔබට තිබෙන්නේ එම තනිකම පිළිබඳව දැනුවත් වන්න. එය ඔහේ ගලාගෙන යන්න දෙන්න. එය යම්කිසි දෙයක් කියා ඒ දිහා බලාගෙන සිටින්න. මොකද එයත් මෙම විශ්වයේ කොටසක් නේ. මෙම ලෝකයේ ඔබගේ ජීවිතයේ යම්කිසි කොටසක් එයත්. එය යම්කිසි දෙයක් මෙම විශ්වයේ ඇති. ඒ කියන්නේ නොයෙකුත් ගස්, දිය ඇලි, නොයෙකුත් වාහන, නොයෙකුත් ගෙවල් වගේ එයත් යම්කිසි දෙයක්. එම නිසා එය කුමක් වුවත් ඔබට වැඩක් නැහැ. එය යම්කිසි දෙයක් පමණයි. ඔබට තිබෙන්නේ නොයෙකුත් දේවල් ගලාගෙන යන්න ඉඩ දීම පමණයි. මුදා හරින්න දෙන්න ඒවා. එය තමයි තමන්ගේ පැවැත්ම අත් වශයෙන්ම කරන්නේ. දැනුවත්භාවය යනු කිසිදු හැලහැප්පීමක් කරන ස්වභාවයක් නොවේ. දැනුවත්භාවය යනු මුදාහරින, ගලාගෙන යන, පිළිගන්න ස්වභාවයක්, විනිවිද ස්වභාවයක්. දැනුවත්භාවය යනු දැනුවත් වීමයි. ලෝකයේ අනික් සෑම දෙයක්ම පෙරහැරක් වගේ තමන්ගේ ඉදිරියේ ඇද්දී එය පිළිබඳව දැනුවත් වෙනවා. ජීවිතයේ නොයෙකුත් දුෂ්කරතා සහ අමාරුකම් සිදුවෙද්දී තමන්ට දැනෙන එම දුක සහ වේදනාව පිළිබඳව දැනුවත් වී සිටීම තමන්ගේ ඇතුළාන්තයේ පැවැත්මින් එය යම්කිසි දෙයක් කියා හඳුනගෙන අත්දැකීම තමයි සැබෑ ආධ්‍යාත්මික බව. ඔබ ඉගෙන ගත්තොත් තමන්ගේ මෙම ඇතුළාන්තයේ සිදුවන බාධක සහ දුක වේදනාවන් සිදුවීම ස්වභාවිකයි සහ එම දේවල් පැවති නැති වී යාමට ඉඩ දී සිටීම කමක් නෑ කියා එවිට එම දේවල් තවදුරටත් ඔබට බාධා කරන්න, තමන්ගේ පැවැත්මට බාධා කරන්න. ඔබ එයින් නිදහස් වෙනවා. ඔබගේ පැවැත්ම ජීවිතය ගලාගෙන යන්නේ තමන්ගේ ඇතුළාන්තයේ සිදුවන ශක්තිය ගලාගෙන යාම තුලයි. එම ගලා ගැනීම පටන් ගන්නේ තමන්ගේ ගැඹුරුම ඇතුළාන්තයේ පැවැත්ම තුලින්. එය තමයි නිදහසේ පැවැත්ම.